Hi guys, welcome back to my YouTube channel. කොහොමද ඉතින් ඔයාලට ඔයාලා හොඳින් ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් මම අද හදන්න යන්නේ පැස්ටා එකක්. අපි බලමුද කොහොමද මේක හදන්නේ කියලා. මේකේ විශේෂත්වය තමයි ප්‍රධාන ද්‍රව්‍ය තුනයි මේකට යන්නේ. ඒ වගේම තමයි ඉක්මනටම හදා ගන්න පුළුවන්. ඒ වගේම පොඩි ළමයින්ට උනත් දෙන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. මං ගත්තේ මේ පැස්ටා එක. මේකේ ග්‍රෑම් 400ක් තියෙනවා. ඉතින් අද අපේ ගෙදර 5 දෙනෙක් ඉන්න නිසා මම මේ පැකට් එකම හදා ගන්නවා. මුලින්ම පැස්ටා ටික තඹ ගන්න තමයි යන්නේ. ඉතින් පැස්ටා ටික රයිස් කුකර් භාජනයට දාලා පැස්ටා ගත්ත ප්‍රමාණයට වඩා වතුර එකතු කරලා ඊට පස්සේ ඒකට ලුණු තේ හැඳි දෙකක් විතර මන් දාගත්තා. ඒක ඔයගොල්ලන්ගේ රස අනුව වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ පොල් තෙල් මේස හැන්දක් විතර එකතු කරලා මේක හොඳට තඹ ගන්නවා. දැන් මම කියන්නම් මේකට මොනවද ඕන වෙන්නේ කියලා. තඹගත්ත පැස්ටා ඕන වෙනවා. බිත්තර එකක් හෝ දෙකක්. ඒක ඔයාලා ගන්න පැස්ටා ප්‍රමාණය මත තීරණය වෙනවා. ඒ වගේම තමයි ෆ්‍රෙෂ් මිල්ක් ඕන වෙනවා. ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 300ක් විතර ඕන වෙනවා. ඒකත් ඔයාලා ගන්න පැස්ටා ප්‍රමාණය අනුව තමයි තීරණය වෙන්නේ. ඊට අමතරව පොල් තෙල් ටිකක් ඕන වෙනවා. ලූණු චුට්ටක් ඕන වෙනවා. ලූණු ගෙඩියක් විතර. ජින්ජර් ගාලික් පේස්ට් එක. ජින්ජර් ගාලික් පේස්ට් එක නැත්නම් ඉඟුරු සුදු ලූණු තලලා ගන්න පුළුවන්. ලුණු ගම් මිරිස් ටිකක් ඕන වෙනවා. ඊට අමතරව ගෙදර තියෙනවා නම් විතරක් ඔරිගානෝ ටිකක් දාගන්න පුළුවන්. මේ තියෙන්නේ මම ඊට මාසෙකට කලින් හදාගත්ත ජින්ජර් ගාලික් පේස්ට් එක. මම මේකේ වීඩියෝ එකක් දාලා තිනවා. ඒක අප්ලෝඩ් කරලා තින්නේ මාසෙකට කලින්. ඉතින් ඒ ජින්ජර් ගාලික් පේස්ට් එකම තමයි තාම මම පාවිච්චි කරන්නේ. දැන් මාසෙකටත් වැඩි. ඉතින් මේකේ පාටවත් සුවඳවත් තාම වෙනස් වෙලා නැහැ. හොඳටම තියෙනවා. ඉතින් ඔයාලත් මේක හදලා බලන්න. හදලා තියාගත්තොත් හරිම ලේසි. මම මේක හදන එකේ වීඩියෝ එකේ link එකක් description box එකේ දාන්නම්. පැස්ටා එක විනාඩි 10කට පස්සේ පොඩ්ඩක් පැස්ටා කෑල්ලක් අරගෙන බලන්න ඒක තැඹිලාද කියලා. එහෙම තැඹිලා නැත්නම් තව ටික වෙලාවක් තියන්න. පැස්ටා ටික තැඹිලා ඉවරුණාට පස්සේ ඉක්මනටම ඇල් වතුර චුට්ටක් දාලා ඉක්මනින් මේක පෙරා ගන්න ඕනේ. ඇල් වතුර ටිකක් දාන්නේ අර පැස්ටා එකේ කැඳ ගතිය තියෙනවා ඒක නැති වෙන්න. ගොඩක් වෙලා තියන්න එපා ඇල් වතුර දාලා දාපු ගමන් වගේ ඉක්මනටම පෙරා ගන්න. මොකද නැත්නම් දිය රහ වෙනවා. දැන් අපි පැස්ටා එක හදාගමු. මුලින්ම තාච්චියක් ලිපේ තියලා ඒකට පොල් තෙල් මේස හැඳි 3ක් විතර එකතු කරගන්නවා. පොල් තෙල් ටික රත් වීගෙන එනකොට ඉඟුරු සුදු ලුණු පේස්ට් එකෙන් තේ හැන්දක් විතර එකතු කරගන්නවා. ඊට පස්සේ ඒක චුට්ටක් තෙල් එකේ බැදෙන්න දෙනවා. ජින්ජර් ගාලික් ටික පොඩ්ඩක් තෙල් එකේ බැදීගෙන එනකොට අපි කපාගත්ත ලුණු ටික එකතු කරගන්නවා. ඊට පස්සේ ලුණු ටිකත් තෙල් එකේ චුට්ටක් බැද ගන්නවා. දැන් මම මේකට මගේ රස සහ සැර මට අවශ්‍ය ප්‍රමාණය අනුව ගම්බිරිස් ලුණු කුඩු එකතු කරගන්නවා. ඊට පස්සේ තඹගත්ත පැස්ටා ටික එකතු කරගන්න තමයි තියෙන්නේ. දැන් මම මේකට ෆ්‍රෙෂ් මිල්ක් ටික එකතු කරගන්න තමයි යන්නේ. ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරද්දී ඔක්කොම එකපාර එකතු කරන්නේ ටික ටික එකතු කරලා බලනවා ප්‍රමාණය ඇතිද කියලා. මම ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 300ක් විතර එකතු කරා. ඉතින් මේ ටික එකතු කරාට පස්සේ මේක පොඩක් හොදි එකක් වගේ තමයි තියෙන්නේ. කොහොමත් එහෙම තමයි මුලින්ම තියෙන්නේ. ඉතින් අපි බිත්තරේ දැම්මට පස්සේ තමයි මේක සෙට් වෙන්නේ. මම මෙතනදී ලුණු පොඩ්ඩක් බලනවා ලුණු ඇතිද කියලා. මොකද කිරි ටික දාපු නිසා සමහර විට ලුණු මදි වෙන්න පුළුවන්. ඉතින් මෙතනදී ලුණු බලලා ලුණු එකතු කරගන්නවා මදි නම්. ඒ වගේම තමයි සැර මදි නම් ගම්මිරිසුත් එකතු කරගන්නවා. දැන් මම මේකට බිත්තර දෙකක් එකතු කරගන්නවා. ඒ බිත්තර දෙක වෙනම කඩලා හොඳට හැන්දකින් බීට් කරලා තමයි එකතු කරගන්නේ. මම බිත්තර දෙකක් එකතු කරන්නේ පැස්ටා ප්‍රමාණය ටිකක් වැඩිපුර ගත්ත නිසා. ඔයාලා පොඩි ප්‍රමාණයක් ගන්නවා නම් එකක් එකතු කරගන්න. දැන් අපි පැස්ටා එක හදලා ඉවරයි. ඉතින් මෙතනදී පැස්ටා එක ටිකක් වේලිලා වගේ තියෙනවා නම් තව චුට්ටක් කිරි එකතු කරගන්න. දැන් මම මගේ පැස්ටා එක සර්ව් කරගන්න තමයි යන්නේ. ඉතින් මම ගෙදර ඔරිගානෝ තිබ්බ නිසා උඩින් ඔරිගානෝ ටිකක් එකතු කරගන්නවා. ඔයාලට කොත්තමල්ලි කොළ තියෙනවා නම් ඒව උනත් එකතු කරගන්න පුළුවන්. මේ පැස්ටා එක ඉක්මනටම හදාගන්න පුළුවන් වගේම පොඩි ළමයෙක්ට උනත් කිසිම බයක් නැතුව දෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයාලත් මේක try කරලා බලන්න. මේ විදිහේ වීඩියෝස් දිගටම බලන්න මගේ Life with MD channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න. ඉතින් මම ආයෙත් එන්නම් අලුත් වීඩියෝ එකක් අරගෙන ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න. bye.